SANDUN Tech Show. අයිබෝන් සඳුන් ටෙක් YouTube channel එකත් එකතු වෙලා ඉන්න හැම දිනම බොහොමත්ම ආදරෙන් කරගෙන පිළිගන්නවා. ඉතින් අද මම කියන්නේ Windows 10 කොහොමද install කරගන්න කියන එක ගැන තමයි. ඒ වගේම Windows 10 විතරක් නෙවෙයි කොහොමද Windows 10 ISO ෆයිල් එක කොහොමද USB pen එකකට bootable කරගන්න විදිහත් කියලා දෙනවා. ඉතින් ඉස්සෙල්ලා ඔක්කොටම ඉස්සෙල්ලා ඔයගොල්ලෝ මම මේ image එක නැත්තම් ISO Windows 10 2019 මේ අලුත් version එක out එක update file උත් එක තමයි දෙන්නේ. ඒක හින්දා ඔයගොල්ලෝ මේක ඩවුන්ලෝඩ් කරගන්න ඉස්සෙල්ලා ඔයගොල්ලෝ torrent දන්නවා ඇති torrent ඔයගොල්ලෝ ෆිල්ම්ස් එහෙම බලන්න පාවිච්චි කරන මේ software එක ඒක free version එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් torrent site එකෙන්ම ඒක ඉස්සෙල්ලා ඔයගොල්ලෝ install කරගන්න. ඒක install කරගෙන list වෙන්න මම දෙනවා පොඩි link එකක් මගේ description එකේ යට දාලා තියෙනවා. link එක ඔයගොල්ලෝගේ IP browser එක IP තියෙන දැන්න මේක copy paste කරන්න විතරයි තියෙන. paste කරලා ඔයගොල්ලෝ enter බන්න. enter බරුවට පස්සේ ඔයගොල්ලෝගේ ඉස්සරහට පොඩි window එකක් pop up වෙවි. pop up වෙලා ඇවිල්ලා ඔයගොල්ලෝ පේනවා වීඩියෝ එක මම අතර පේනවා ඉතින් ඒක torrent හරහා open කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ download කරාට පස්සේ එතින් ඉඳලා අපි බලමු කොහොමද pen එකට boot කරගන්නේ. ඒ ටික එතින් ඉඳන් ඔයගොල්ලෝ බොහොම හොඳින් බලා ගන්න. ඉතින් වැඩි වෙලක් කතා වුන්නේ අපි යමු වීඩියෝ එකට. හොඳයි මේ තියෙන කියපු විදිහට මේ software එක තමයි මේ තියෙන ඔයගොල්ලෝ පේනවා ඇති. මේක double click කරලා open කරගන්න. මෙන්න මේකේ ඔයගොල්ලෝ පේනවා ඇති මෙන්න මෙතන තියෙනවා මේක වෙන ක්ලික් කරන මේ IO ෆයිල් එක මෙතනින් ක්ලික් කරලා පස්සේ ලොකේෂන් එක හොයලා දෙන්න ඔයගොල්ලෝ Windows 10 ඩවුන්ලෝඩ් කරන්නේ කොතෙන්ද කියලා. මම ඉතින් ෆෝල්ඩර් එක හොයා ගන්නවා. right මම මේ විදිහට දුන්න ෆයිල් එක දීලා ඔයගොල්ලන්ට මොකක් කරන් දෙන්න මෙතන මේ තියෙන ඔයගොල්ලන්ට start කියලා එකක් මේ තියෙන ඔයගොල්ලන්ට කලින් පේනවා ඇති. right ඉතින් මේ විදිහට මේක දැන් සම්පූර්ණ වැඩේ install වුණාට පස්සේ මේක සම්පූර්ණ pen එකට මේ යට දුන්නාට පස්සේ මෙතන close කියලා එනවා. right අපි එතන ඊටු ටික බලමු මේ විදිහට. දැන් ඔයාලගේ pen එක ගහන්න machine එකට ගහලා ඉවරලා ඔයගොල්ලෝ දන්නවා ඇති machine එකේ තියෙන boot key එකක් ඔයගොල්ලෝ ඒක හොයාගන්න එක හොයාගත්තට පස්සේ මේක click කරාට පස්සේ ඔයගොල්ලෝගෙන් අහන CD-ROM card එක නැත්තම් pen එකද කියලා මේ විදිහට boot කරන්න. මම pen එකට select කරලා මේකට මේ විදිහට enter කරනවා. එන්ටර් බුට පස්සේ මේ දානවා press any key කියලා අහනවා. ඊට මම මේකට මොකක් හරි ඔය key එකක් ඔබන්නේ බුට පස්සේ press කරාට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට Windows logo එක load වෙනවා පේනවා. ඊළඟට මේ විදිහට startup එක මේ විදිහට බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මේකත් ඔයාලට එන්ටර් ඔබන්න. එන්ටර් බුට පස්සේ මේ මෙතන පොඩි හරිය question mark එකක් දාලා මේක next කරන්න. මෙතන යට down දාලා select කරලා මම මෙතන තියෙන system file එකත් C partition එකේ තියෙන partition එක delete කරනවා. මම D එක delete කරන්නේ මොකද D එකේ data තියෙන හින්දා මම මේක system file එකයි C file එක තමයි අයින් කරන්නේ. system file කියන්නේ මේකේ megabyte 300 ගාන හා 500 ගානක පොඩි file එකක් එයාලා හදා ගන්න automatically. මම දෙකම මේ විදිහට delete කරනවා. delete කරලා ඉවර වෙලා මේකර මම ආවු next වෙනවා. right මේක කියන 100ට ගිහිල්ලා machine එක restart වෙනවා. අපි ඉඳන් පටන් ගමු ඊටු ටික. ඔන්න ඔය විදිහට තමයි setup එක මම මේ විදිහට setup කරගත්තා. ඔයාලට පේනවා Windows 10 install එකයි. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් drivers install කරගන්න. drivers install කරගන්න තේරෙන්නේ නැත්නම් මම ඔයාලට software එකක් හඳුන්වලා දෙන්නම්. ඒක හරහා ඔයගොල්ලෝ drivers දාන්න පුළුවන්. නැත්නම් driver pack download කරලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් 3D chip කියලා software එකක් තියෙනවා. 3D chip කියලා software එකක් තියෙනවා. ඒක හරහා download software drivers ටික දාන්නත් පුළුවන්. ඉතින් මේ වගේ තවත් දේවල් අනිවාර්යෙන් බලන්න මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මම Instagram ඉන්නවා follow කරන්න. ඒ වගේම මගේ Facebook page එකක් තියෙනවා සඳුන් ටෙක්. ඉතින් අනිවාර්යෙන් ඒක like කරලා තියාගන්න. මොකද ඒකේ තමයි මම අනිවාර්යෙන් මෙට වඩා ගොඩක් දේවල් ඒ හරහා ඔයගොල්ලන්ට දැනගන්න ඉගෙන ගන්න පුළුවන් වෙයි. එහෙමනම් තවත් වීඩියෝ එකකින් එන්න. එතෙක් හැමදාටම සුබ දවසක්.